මම අදත් ලිටල් පැංචා තුලින් ඔයාලට එදිනෙදා භාවිතා කරන සරල ඉංග්‍රීසි වාක්‍ය කිහිපයක් අරගෙන ආවා. එදිනෙදා භාවිතා කරන මේ ඉංග්‍රීසි වාක්‍ය රටා නිතර භාවිතයට ගැනීමෙන් ඔයාලගේ ඉංග්‍රීසි දැනුම වර්ධනය වේවි. අංක 1. Whose bag is this? මේ කාගේ බෑගයද? Whose bag is this? මේ කාගේ බෑගයද? This is Tom's bag. මෙය ටොම්ගේ බෑගය. This is Tom's bag. මෙය ටොම්ගේ බෑගය. Whose bag is this? This is Tom's bag. මේ කාගේ බෑගයද? මේ ටොම්ගේ බෑගය. අංක 2. What are you eating now? ඔයා දැන් කන්නේ මොනවද? What are you eating now? ඔයා දැන් කන්නේ මොනවද? I eat rice. මම කන්නේ බත්. I eat rice. මම කන්නේ බත්. What are you eating now? I eat rice. ඔයා දැන් කන්නේ මොනවද? මම කන්නේ බත්. අංක 3. How was your day? ඔයාගේ දවස ගෙවුනේ කොහොමද? How was your day? ඔයාගේ දවස ගෙවුනේ කොහොමද? Today was a very happy day. අද දවස ඉතාම සතුටින් ගෙවුණා. Today was a very happy day. අද දවස ඉතාම සතුටින් ගෙවුණා. How was your day? Today was a very happy day. ඔයාගේ දවස ගෙවුනේ කොහොමද? අද දවස ඉතාම සතුටින් ගෙවුණා. අංක 4. What will you use it for? ඔබ එය භාවිතා කරන්නේ කුමක් සඳහාද? What will you use it for? ඔබ එය භාවිතා කරන්නේ කුමක් සඳහාද? I will use it for my mobile. මම එය මගේ ජංගම දුරකථනය සඳහා භාවිතා කරමි. I will use it for my mobile. මම එය මගේ ජංගම දුරකථනය සඳහා භාවිතා කරමි. What will you use it for? I will use it for my mobile. ඔබ එය භාවිතා කරන්නේ කුමක් සඳහාද? මම එය මගේ ජංගම දුරකථනය සඳහා භාවිතා කරමි. අංක 5. What is on the table? මේසෙ උඩ මොනවද තියෙන්නේ? What is on the table? මේසෙ උඩ මොනවද තියෙන්නේ? There is a book on the table. මේසෙ උඩ පොතක් තිබේ. There is a book on the table. මේසෙ උඩ පොතක් තිබේ. What is on the table? There is a book on the table. මේසෙ උඩ මොනවද තියෙන්නේ? මේසෙ උඩ පොතක් තිබේ. අංක 6. What do you want to do? ඔයාට මොනවද කරන්න ඕනේ? What do you want to do? ඔයාට මොනවද කරන්න ඕනේ? I want to be a teacher. මට ගුරුවරයෙක් වෙන්න ඕනේ. I want to be a teacher. මට ගුරුවරයෙක් වෙන්න ඕනේ. What do you want to do? I want to be a teacher. ඔයාට මොනවද කරන්න ඕනේ? මට ගුරුවරයෙක් වෙන්න ඕනේ. අංක 7. Do you like this t-shirt? ඔබ මේ t-shirt එකට කැමතිද? Do you like this t-shirt? ඔබ මේ t-shirt එකට කැමතිද? No, I don't like it. නෑ මම ඒකට කැමති නෑ. No, I don't like it. නෑ මම ඒකට කැමති නෑ. Do you like this t-shirt? No, I don't like it. ඔබ මේ t-shirt එකට කැමතිද? නෑ මම ඒකට කැමති නෑ. අංක 8. Who did you meet? ඔබට හමු වූයේ කවුද? Who did you meet? ඔබට හමු වූයේ කවුද? I met my friend. මට මගේ මිතුරා හමු වුණා. I met my friend. මට මගේ මිතුරා හමු වුණා. Who did you meet? I met my friend. ඔයාට හමු වූයේ කවුද? මට මගේ මිතුරා හමු වුණා. අංක 9. What did you buy? ඔබ මිලදී ගත්තේ මොනවද? What did you buy? ඔබ මිලදී ගත්තේ මොනවද? I bought a car. මම කාර් එකක් ගත්තා. I bought a car. මම කාර් එකක් ගත්තා. What did you buy? I bought a car. ඔබ මිලදී ගත්තේ මොනවද? මම කාර් එකක් ගත්තා. අංක 10. Where did you go? ඔයා කොහෙද ගියේ? Where did you go? ඔයා කොහෙද ගියේ? I went to see a movie. මම චිත්‍රපටයක් බලන්න ගියා. I went to see a movie. මම චිත්‍රපටයක් බලන්න ගියා. Where did you go? I went to see a movie. ඔයා කොහෙද ගියේ? මම චිත්‍රපටයක් බලන්න ගියා.
තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරන්න. එදිනෙදා භාවිතා කරන ඉංග්‍රීසි වාක්‍ය රටා කිහිපයක් අපි ඊළඟ වීඩියෝ තුලින් බලමු.